ගම්පහ නගර මැදයෙන් මේ වගේ මිලකට මෙච්චර වටිනා ලොකේෂන් එකක් ආයෙ නම් ලැබෙන්නේ නෑ. ගම්පහ ශ්‍රී බෝධි පාරෙන් නිවසක් සමග වටිනා ඉඩමක්. බණ්ඩාරනායක රත්නාවලී යශෝධරා ඇතුළු ගම්පහ ප්‍රධාන පාසල් නවයකට ඉතාම ආසන්නව තමයි මේ වටිනා දේපළ පිහිටලා තියෙන්නේ. ඒ විතරක් නෙවෙයි, ගම්පහ නගර මධ්‍යයට බස් පාරට සහ දුම්රිය ස්ථානයට ඉතාම ආසන්න නිසා ඔයාගේ එදිනෙදා ජීවිතය ඉතාම පහසු කරගන්නත් පුළුවන්. කිසිම දිනක ගංවතුරට ලක් නොවන ආරක්ෂිත පරිසරයක තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. කච්චේරිය වැනි පළාත් පාලන ආයතනවලට මැදිව පිහිටි මේ ඉඩම පර්චස් 20ක භූමි ප්‍රමාණයක් සහිතයි. මෙහි මිල රුපියල් ලක්ෂ 280යි. සියලු පහසුකම් සහිත ගම්පහ නගරයෙන් ඉඩමක් හොයන ඔයාට මේක කදිම තේරීමක්. මේ වටිනා දේපළ ඔයාගේම කරගන්න පහත දුරකථන අංකයට දැන්ම කෝල් එකක් දෙන්න.